Hi there once again. You are warmly welcome to Sunshine English Academy. ඉතින් චූටි දුවල පුතාලව ආයේ Sunshine English Academy එකට ඉතාම ආදරයෙන් පිළිගන්නවා. Today we are going to learn vowel sounds. අද අපි ඉගෙන ගන්නවා vowel sounds. ශබ්ද ඒ කියන්නේ අපි phonics කියලා කියන්නේ ශබ්ද අපි අකුරු වලින් එන ශබ්ද ඉගෙන ගන්නවා. අපි එදා අපි කලින් පාඩමෙත් ඉගෙන ගත්තා මේ අකුරු vowels පහ සහ consonants කියන්නේ දෙකක් සහ ඒ වයින් එන ශබ්ද මොනවද කියලා අපි මම කලින් සඳහන් කරා. අද අපි තවදුරටත් ඉගෙන ගන්නවා මේ vowels වලින් එන ශබ්ද මොනවද කියලා. අපි බලමු මොනවද මේ vowel පහක් තියෙනවනේ අපිට. අපි මේ vowel පහෙන් එන ශබ්ද මොනවද කියලා බලමු. Right. We learned about alphabet. අපි එදා ඉගෙන ගත්ත alphabet එක ගැන. Right. There are 26 letters. So 5 of them are vowels. ඒ වයින් පහක් vowels. Right. අකුරු 21 මොකද්ද? Consonants. එතකොට මේ දෙකම එකතු වෙලා තමයි අකුරු 26ක් හැදෙන්නේ. Right. මම කියලා දුන්නා එතකොට vowels පහක් මොන මතක තියාගන්න කියලා අපිට මූණ මතක තියාගන්න පුළුවන්. Right. A E, I, O, U, right? These are vowels, right? Other 21 letters are consonants, right? අපි බලමු දැන් මේ vowels වලින් එන sounds මොනවද කියලා. vowel අකුරු වලින් එන ශබ්ද මොනවද කියලා, right? ඒ අකුරෙන් අපිට එන්නවා එක වෙලාවට එක sound. ඒ කියන්නේ වචනේ තියෙන වචනේ vowel එකේ තියෙන ස්ථානය අනුව අපි ඒ අකුරු මේ ශබ්දය වෙනස් වෙනවා, right? ඒ අකුරෙන් එනවා O shabde, right? A, right? O, A, right? එතකොට මේ A අකුර තියෙන ස්ථානය අනුව එන sound එක වෙනස් වෙනවා. Next one E, U, right? One more time. A, E, U, right? I අකුරෙන් sounds තියෙනවා. එක sounds තියෙනවා, right? එක sound එකක් නෙමෙයි. I කියුවොත් E sound එක විතර නෙමෙයි. විවිධ sound එනවා. ඒ වචනේ ඒ අකුර තියෙන ස්ථානය අනුව sound එක වෙනස් වෙනවා, right? I, right? Right? I. O අකුරු sounds තියෙනවා, right? Oi, right? ඒ වගේම අන්තිම එක last one U අකුරෙන් තියෙනවා ui, iu, ui, right? Sorry, ui, iu, ui, හරි. දැන් එතකොට ඔයාලා දන්නවා මේ vowel letters වලින් එක ශබ්ද එනවා. එක phonics එක sounds තියෙනවා. එතකොට මේ sounds වෙනස් වෙනවා ඒ vowel අකුර තියෙන ස්ථානය අනුව. ඒ වගේම මේ ඒ වචනේ අවසානයේ තියෙන අකුරු අනුව මේ vowel sound එක ශබ්ද වෙන ආකාරය වෙනස් වෙනවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ මේ vowel sounds වල short vowel sounds සහ long vowel sounds කියලා තියෙනවා. හරි අපි ඊළඟ පාඩමෙන් බලමු මොනවද short vowel sounds සහ මොනවද long vowel sounds කියන්නේ කියලා. ඒ වගේම short vowel sound එකක් ඇති වෙන්න මොනවද බලපාන්නේ නීති නැත්නම් මොනවද මේවට බලපාන්නේ rules කියලා ඉගෙන ගමු. Right, now I'm going to wind up the lesson today. Till next time, I say goodbye and don't forget to subscribe my channel.